to talk with Misha. ක්‍රීඩාවේ අනාගතයේ වර්තමානයේ ඔක්කොම දිනු වෙන්න අද අපි කතා කරනවා ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං සහ ශාරීරිකතාව සම්බන්ධයෙන්. ඉතින් අපිත් එක්ක අද කතා කරන්නේ ශ්‍රී ලංකා ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ෆෙඩරේෂන් එකේ වර්තමාන සභාපති මිස්ටර් මොහමඩ් අරෆත් මහතා. ආයුබෝවන්. ව්‍යායාම මධ්‍යස්ථානයක් එහෙම නැත්නම් ජිම් එකක්. මොකක්ද මේ ජිම් එකක් කියලා කියන්නේ? ජිම් එකක් කියලා කියන්නේ පොදුවේ අපේ මූලිකව දැනගත යුතු ලංකාවේ ජිම් කියලා 2880ක් විතර සමස්තලා කියන්නේ ඩිස්ට්‍රික්ට් විසිපාම ගත්තොත් 2880ක් විතර තියෙන ලියාපදිංචි නෝනජි. ඒතර මේ ජිම් වල යන ප්‍රතිශතයක් හිතට ගත්තොත් එහෙම 0.3ක් වගේ තමයි ජිම් වලට යන්නේ. කියන්නේ සමස්ත ලංකාවේ ජීවත් වෙන ප්‍රතිශතයෙන් අනුව බැලුවොත් 0.3යි ජිම් වලට යන ප්‍රතිශතයක් තියෙනවා. ඒක බැලුවොත් එimhe ජිම් එකට වැඩිපුරම පරිහරණය කරන්නේ. මිනිස්සුදියා බැලුවොත් එක්ක ශරීරයේ ඇඟ බස්ස ගන්න එක්ක ඇඟක් හදා ගන්න. ඇත්තටම ජිම් එකක ඇඟ බස්ස ගන්නවත් ඇඟ අග ගන්නවත් යන තැනක් නෙමෙයි. සමස්තයක් හැටියට මුළු ශ්‍රී ලංකාවේ ජීවත් වෙන සියලු දෙනා පරිහරණය කරන්න පුළුවන් තැනක් තමයි ජිම් එක. ඔබතුමා කතා කරා ලංකාවේ ජිම්ස් වල කොච්චර පුරුදු විෂයක්ද කියලා මේ ජිම් කියන එක. ඉතින් මේ ජිම් වල ඉන්නේ ඉන්ස්ට්‍රක්ටර්ස් එහෙම නැත්නම් ට්‍රේනර්ස්ලා ක්‍රීඩා පුහුණුකරුවන් මේගොල්ලන්ගේ ක්වොලිෆිකේෂන්ස් එහෙම නැත්නම් ස්ටෑන්ඩඩ් එක වර්තමානයේ වෙද්දි මොන වගේ ලෙවල් එකක තියෙන්නේ? ලංකාවේ පුහුණුකරුවන්ගේ කියන්නේ ස්ටෑන්ඩඩ් එක. මම කියන්නේ අත්ම ජීවන ලංකාවේ පුහුණුකරුවන් හොඳ මට්ටමේ පුහුණුකරුවන් තමයි. ඉතින් ඒක අපේ ලංකාවට සාපේක්ෂව බැලුවොත් එහෙම ලංකාවේ කෝටි දෙකක් අක්ෂර 25ක් වගේ ජීවත් වෙන මිනිසුන් අතර පුහුණුකරුවන් කියන්නේ සාපේක්ෂව බලමු සුළු ප්‍රමාණයක පුහුණුකරුවන්. උසස් මට්ටමේ පුහුණුකරුවන්. මෙවැනි ආයතන ඒ සම්බන්ධයෙන් පුහුණු කරන ආයතන ලංකාවේ තියෙන මේ මොහොතේ විදින ආයතන. ඒ ආයතන ඒකට මනාප වෙනවා ඒවත් වෙනවත් වෙනවා සාහිත්‍යපත් වෙනවා හැම දෙයක්ම ඒගොල්ලන්ට ලබා දෙනවා. ඒ වගේම අපි තේරුම් ගන්න ඕනේ ජිම් එකේ පුහුණු කරන කියන්නේ ඊක්වල් වෙලස් තියෙනවා. දොස්තර කෙනෙක් ගාවට සාමාන්‍යයෙන් අපි ලඩක් අදාගෙන ඉන්නොත් එයාට අපි බාර දෙන පේශාරිය. ජිම් එකට ආයෙත් පුහුණු කරුවෙක්ට බාර දෙන පේශාරිය. මේ දෙන්නගේ අතර වෙනසක් තියෙන්න බෑ ඊක්වල් වෙලස් කියන්නේ. එතකොට මේ දෙන්නගේ අතර කිසිම අඩුපාඩුවක් තියෙන හැබැයි දොස්තර මහත්තයාට අපි දෙවිවරුන් කියන පුහුණු කරුවන්ට අපි ඉච්චර සලකන්නේ නැහැ. මොකද ඇත්තම කියන එකක් පුහුණු කරුවගේ රෝගයක් බලප්පා ගන්න පුළුවන් පුහුණු කරුවෙක් කියනවා. දොස්තර මහත්තයාට ගියොත් රෝග නිවාරණය තමයි එතන සිද්ධ වෙන්නේ. එතකොට අපි තීරණය කරමු රෝගයක් බලප්පා ගැනීම වටිනවද රෝග නිවාරණය වටිනවද? මොකද අද ලංකාවේ බැලුවොත් එහෙම අපේ ජිම් වල අපි දන්නා සංකේත මට ශක්තියක් හදා ගන්න පුළුවන් තැනක් නේ ජිම් එක කියන්නේ. අපි ජීවත් වෙනත් ශක්තියක් ඕනේ. ඒ ශක්තිය හදා ගන්න පුළුවන් තැනක් නරක තැනක් වෙන්න බෑ. ඒතර අපි සාමාන්‍ය දියා බැලුවොත් එහෙම පුහුණු කරුවෙක් දක්ෂ පුහුණු කරුවන් ඉන්න ලංකාවේ ඒගොල්ලන් නිසි ඇගීමක් නැති එක තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. නැත්තම් ඒගොල්ලන් සමාජයේ මේවරක් පොත මේවරක් කරලා මොකද මහා දෙයක් තියෙනවා. දක්ෂ පුහුණු කරන මම දැකලා දින ලංකාව පුරා ඉස්රේල් නිසා ජිම් වල හැබැයි ඒගොල්ලන්ට හම්බෙන පඩිය ඒ කියන්නේ ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ දෙනමර සාපේක්ෂ පුලියක් නැති එක තමයි තියෙන ප්‍රශ්නේ. තුමා කල්ලු සඳහන් කරා මේ ව්‍යායාම සහ හෙල්ත් ඇන්ඩ් ෆිට්නස් කියන සබ්ජෙක්ට් සම්බන්ධයෙන්. ඉතින් මේ ව්‍යායාම මධ්‍යස්ථානයක් සෞඛ්‍යයට හිතකර විදිහට කොහොමද අපි ක්‍රියාකාරී විදිහට අපි යන්නේ ඉස්සරහට? අපි ගත්තම බේරපයි මම කිව්වා කියන්නේ පීඩා කුසලතාවයන් සම්බන්ධ. ඒ වගේම සෞඛ්‍යමය පැත්තත් අපේ ජිම් එක පරිහරණය කරන්න පුළුවන්. ඉතින් අපි බලන්න ලංකාවේ බැලුවොත් එහෙනම් පාසල් යන ළමයි 4ක් විතර ඉන්න බොනවන රෝගයෙන් පෙළෙන. පාසල් යන ළමයි කියන්නේ වයස අපි ගත්තොත් එහෙනම් අවුරුදු 18න් පාරට. 4ක් විතර ඉන්න. 18න් ගියලා 17ක් විතර ඉන්නවා. ඒ කියන්නේ තරුණයෝ 17ක් විතර. 40න් ගියා 74ක් විතර ඉන්නවා. එතකොට අපිට ආයු කාලයක් දීලා තියෙනවා 78ක්. අපි ඇත්තටම මේ ආයු කාලය අති ලංකාවේ ජීවත් වෙනවද? අවුරුදු 30 වෙද්දී අපි බෝන් වුණ රෝගයට පෙළෙනවා. දැන් පාසල් යන ළමයින්ට ඒ ලයිෆ් ලොන්ග් මෙඩිසින් නේ බෝන් වුණ රෝගයක් කියන්නේ. ඉතින් අපි බලමු ජපානයේ වගේ. ඒගොල්ලන්ගේ ආයු කාලය දීලා තිබ්බ 78ක්. දැන් ඒගොල්ලන් අවුරුදු 100ක් ජීවත් වෙන තත්ත්වයකට පත් වෙනවා. මොකද ඒකට හේතුව අපි ගත්තොත් එමේ පෙර පාසල් අධ්‍යාපනය. ඒ මම දැක්කේ. ඒගොල්ලන්ගේ පෙර පාසල් අධ්‍යයන අවුරුදු 8 දක්වා තියෙනවා. අපේ ඒ අධ්‍යාපනයේ යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා. පාසල් යන පොඩි ළමයින්ට අපි දෙනවා
ශිෂ්‍යත්වයේ ඒ කියන්නේ ඔබතුමා කියන්නේ ලංකාවේ අධ්‍යාපනයත් එක්ක අනිවාර්යයෙන් මේ ෆිට්නස් ව්‍යායාම කියන දේ අත්‍යවශ්‍යයි කියලා. පාසල් දැන් අපි අපේ ළමා කාලය කියන්නේ මොකද්ද? අපි ළමා කාලය කියන්නේ ළමයින්ගේ ඩියුටි වැඩ අපි බලන්න ඕන කාලෙක අපි මොනවද කරන්නේ? හැම අම්මලා තාත්තලාම අධ්‍යාපනය ඉගෙන ගන්න. ඒ ළමා කාලේ ඒකට දෙන්න. උතුර ගන්න එපා. මොකද ඒකෙන් ඔයගලන්ට හම්බ වෙන බෙනිෆිට් එක තමයි ළමයාගේ අවශ්‍යතාවය වර්ධනය වෙනවා. මානසික සෞඛ්‍යත් වර්ධනය. මොකද අපි දන්නවා නියුරෝන්. අපි අධ්‍යාපනයට අවශ්‍ය වෙන ඒගොල්ලන්ගේ ළමා කාලේ තමයි නියුරෝන්. ඒක නියුරෝන් විතරක් නෙමෙයි පීඩියන් කියන හෝමෝනයක් තියෙනවා. ලේටාවක් තියෙනවා. 14 හෝමෝනයක්. එයාත් වර්ධනය. ඉම්පල්සිව් TP53 කියලා දානවා. එයා ශක්තිමත්. එයා තමයි අපි ප්‍රොටෙක්ට් කරන්නේ. මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ පොඩි කාලේ තමයි සිද්ධ වෙන්නේ. ඒ කාලේ අපි මොනවද කරන්නේ? ඒ කාලේ අපි ගිහිල්ලා ළමයින්ට පීඩනයක් දෙනවා. එයාගේ ළමා කාලේම අපි පීඩනයක් දුන්නාම මෙයාගේ වර්ධනයේ කියාව අඩු කරගෙන එයා මොන පීඩනයකට ලක් වෙනවා. පීඩනයක් අපිට ගන්න පුළුවන් පීරියඩ් එකක් තියෙනවා. ඒ පීඩන ගන්න ඔරොත්තු දෙන්න පුළුවන්. ඒගොල්ලන් හොඳ තරුණ කාලයක් යනකොට පීඩන. දැන් අපි සරලව ගත්තොත් එහෙම අපි දකිනවා අද ළමයි කිසිම පීඩනයක් බාර ගන්න බෑ. අවුරුදු 15 සුයිසයිඩ් කරගන්න පොඩි ප්‍රශ්නයක් ඇති වුණොත් ඒගොල්ලන් ජීවිතේ නැති කර. මේකට මූලික හේතුව තමයි ඒගොල්ලන් මම කතා කරපු පැත්ත. මදිකම ශක්තිය කොන්ෆිඩන්ට් එක නැතිකම. මේ වගේ දේවල් වලින් අපි හිතන්නේ නැතිකද මේ ව්‍යායාම වලින් මෙච්චර දේවල් වෙනවද කියන එක නෑ. ව්‍යායාම ගොඩාක් දුරට අපේ ශක්තිය වර්ධනය කරනවා. කොන්ෆිඩන්ට් අපි ශක්තිය කියන්නේ ශරීර ශක්තිය විතරක් නෙමෙයි. හැම දෙයකට අර්ධ වස්තු වල ආවේනික ශක්තියක් තියෙනවා. අපේ අස්ථි වලට ආවේනික ශක්තියක් තියෙනවා. අපේ කටට ආවේනික ශක්තියක් තියෙනවා. ඉතින් හැම දෙයකම ශක්තිය බලපාන මේ ශක්තිය ලබා ගන්න පුළුවන් තැනක් තමයි ව්‍යායාම කරන මධ්‍යස්ථානය. අපි මූලිකවම තේරුම් ගන්න ඕනේ. මොකද මේ ශක්තියක් ලබා ගන්න පුළුවන් තැනක් කවදාත් හැරෙන්න විදියක් නැහැ. ඒක අද පරාදයි. ලංකාවේ පරාදයි. මොකද අපි දැන් කතා කරොත් ජිම් එකක් ගැන කතා කරොත් ජිම් එක ලංකාවේ තියෙන ජිම් එකක්වත් දිනලා නැහැ. මොකද ඒවල ඉන්න කට්ටිය ඒගොල්ලන්ට තියෙන සේවා තෘප්තිය පමණයි. මොකද ඒගොල්ලන් ගවන් කරන්නේ. මොකද බිල්ඩින් රේට් එකක් ඔක්කොමත් එක්ක තමයි ඒගොල්ලන්ට ඒ වගේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. අමාරුයි කරන්නේ. මේ තුලින් අපි තේරුම් ගන්න ඕනේ ව්‍යායාම කරන මධ්‍යස්ථානයක් කියන්නේ හැම එක්කෙනාම පරිහරණය කරන්න පුළුවන් තැනක් ඉන්න තමයි කියන සෞඛ්‍යමය පැත්තේ ඉන්න කට්ටියට මේ තැන පරිහරණය කරන්න ආතරයිටිස් වගේ රෝග. ඇත්තටම මෙඩිසින් නැහැ. මෙඩිසින් ඕවර් තින්කින්. ඒ කියන්නේ උගා වේසකර මුලයට වේසකර දේවල් කරද්දී ඒ වගේ දේවල්. අනිත් එක නිින්ද මේ වගේ දේවල් අපි ව්‍යායාමයක් කරද්දී හැමතිස්සෙම අපේ ශරීර සම්බන්ධ අපි සැලකිලිමත් වෙනවා. හැම අතින්ම නිින්ද අවශ්‍ය. අපේ කැම බීම සම්බන්ධ අපි සැලකිලිමත් වෙනවා. ලෝකේ අනිත් හැම ක්‍රීඩාවක් අපි ගත්තොත් මේ ඔඩියන්ස් සැටිස්ෆැක්ෂන් එක විතරයි තියෙන්නේ. මේ අපි කරන ක්‍රීඩාව පමණයි තමන්ම තෘප්ති වෙන ක්‍රීඩාවක්. අපි ඇදෙන ක්‍රීඩාවක්. ඉතින් මේක හොඳ නැති දෙයක් වෙන්න බෑනේ. අපි තේරුම් ගන්න ඕනේ. මේක තමන්ම තෘප්තිමත් වෙන ක්‍රීඩාවක් තමයි අපි කරන්නේ. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ යම්කිසි ක්‍රීඩාවක් කරද්දී ක්‍රීඩාව විතරක් නෙමෙයි සෞඛ්‍යත් ප්‍රවර්ධනය වෙන විදිහට තමයි මේ ක්‍රීඩාව කරන්න ඕනේ. ඒ කියන්නේ අන්හෙල්සි කන්සෙප්ට්ස් පාවිච්චි කරන්න හොඳ නැහැ කියන එකට කියන්නේ. අනිවාර්යයෙන්. ඒකට අපි බලන්න ඕනේ මේ සුනිකාවෙන් මේ වෙනවා කියන්නේ. අපි හිතන්න එපා අධ්‍යාපනය විතරක් පොදු ඒගොල්ලෝ ජීවිතේත් ඒගොල්ලෝ දිනන්න එපා. අපි හදන්නේ මේක ජීවිතයක් ඉස්සරහට ගෙනියන්නත් නේ. අපි ආරම්භයෙන් නම් හදලා දෙන්නේ. ඒතර අපි හිතමුකෝ බාහිර කොහොමවත් අවුරුදු 18න් 19න් පස්සේ බාහිර ලෝකෙට කියලා විවෘත වෙනවා. ඒතර මේ ඒගොල්ලන්ගේ ශක්තිය කියන දේ ඉන්න වෙනවා. ශක්තිය කියන පොදුවේ ගත්තොත් සමස්ත ශක්තිය. ඒ කියන්නේ ශරීර ශක්තිය විතරක් නෙමෙයි ඒගොල්ලන්ට අභ්‍යන්තරේ එළියේ මුණ දෙන ප්‍රශ්න වලට ඒගොල්ලන්ට මුණ දෙන්න ශක්තියක් නැත්නම් අන්න ඒගොල්ලන් ඒ මොහොතේ ප්‍රශ්න වලට මැදිහත් වෙනවා. මොකද මේ ශක්තිය කියන්නේ අපි හිතන්නේ ජීවිත කිරුවාම දීලා යකඩයක් උස්සලා එකක් හදා ගන්න පුළුවන් තැනක් පමණක් නෙමෙයි. අපිම හදා ගන්න පුළුවන් තැනක් තමයි. ඔය කියන්නේ ව්‍යායාම මධ්‍යස්ථාන අනිවාර්යෙන් කායික මානසික සුවතාවය දෙකම වර්ධනය වෙන තැන. ඒක හොඳම තැන ඒක. හොස්පිටල් එකට යනකොට වඩා හොඳයි ව්‍යායාම කරන මධ්‍යස්ථාන. පැය 24න් පැයක් නැත්නම් මිනිත්තු 35ක් අයින් කරගන්න ඕගොල්ලන් වෙන්නේ. සෞඛ්‍ය වෙන්නේ. එකක් හදා ගන්නොත් එකක් බස්ස ගන්න කියලාවත් නෙමෙයි. ඕගොල්ලන් ගැන හිතලා ඕගොල්ලන් ව්‍යායාම කරන්න. අපි ජීවත් වෙන්නේ මොකද කිරලා මෙන්නලා අපි කවදාත් කාලා නැහැ. අද සාමාන්‍ය කෑමක් කෑවට බුරියන් හදවන හොඳ කෑමක් කෑවත් ප්ලේට් දෙකක් කරනවා. ශරීරය රිඩියුස් කරන්න යන වෙඩින් කෑවේ වාහනයක් නම් ඒක රිඩියුස් කරනවා. උනාට වඩා ඔයිල් ටිකක් දැම්මොත් ඔයිල් සීල් යන්න පුළුවන්. අපේ ශරීරය එහෙම නෙවෙයි කාලයක් යනවා. මේ වගේ දේවල් සිද්ධ වෙනවා. අපි වෙනේ වැඩ කරනවා. උපන්දා ඉඳන් අපේ ශරීර අපි වෙනේ මරණ මංචකයේ දක්වා අපි වැඩ කරනවා. අපේ ශරීරය. ඒතකොට මේ ශරීර සම්බන්ධ කවුරුත් ඇත්තම අවබෝධයක් නැහැ. අපි අවබෝධය අපේ අධ්‍යාපනය කියන්නේ මොකද මේ ඉන්න ඇමරිකාවේ ඉන්න කොහොමද ඉතලත් ඒක ඕන පාන්සගෙන ඔක්කොම ඉගෙන ගන්න. අපේ ශරීර සම්බන්ධ අපි ඉගෙන ගන්න තියෙන්නේ නෑනේ. අනිවාර්යෙන් ෆිසිකල් එඩියුකේෂන් කියන දේ අනිවාර්යෙන් අත්‍යවශ්‍යයි මිනිස්සෙක්.
වර්තමාන ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් ෆෙඩරේෂන් එක සභාපතිතුමා ඔබතුමා. මොකද්ද මේ ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් කියන්නේ? ඔව් ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් කියන්නේ සාමාන්‍ය සරලව කිව්වොත් එහෙම තමන්ගේ ශරීරයේ කිසියම් පෝෂණයක් නැතුව අමතර පෝෂණයක් නැතුව ඒගොල්ලන් ශරීර ශක්තියෙන් ඒගොල්ලන්ට කරගන්න පුළුවන් ක්‍රීඩාවක් තමයි ස්ට්‍රෙන්ත් ලිෆ්ටින්. අමතර පෝෂණයක් කියලා අදහස් කරේ සප්ලිමන්ටේෂන් එකක් නැතුව. සප්ලිමන්ටේෂන් එකක් නැතුව අපි කන බොන දේවල් වලින් උනත් ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ශක්තිය වර්ධනය කරගන්න පුළුවන්. ශක්තිය වර්ධනය ව්‍යායාමයක්. මට කියන්නේ මේ ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් කියන තරඟාවලියේ තියෙන කැටගරිස් මොනවද මේක කොහොමද වෙන්නේ ඒ සම්බන්ධයෙන් මට පොඩ්ඩක් දැනුවත් කරන්න. මේ මොහොතේ වෙනකොට මම ෆස්ට් ආරම්භය ආරම්භ දෙන්න ලංකාවට අලුත් ඉඳලා මේ මොහොතේ මේ ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් හැදෙන්නේ විල ඉන්දියාවේ. ඉතින් 1985 මේක මුල් ආරම්භය. දැන් මේ මොහොත වෙනකොට වර්ල්ඩ් චැම්පියන්ෂිප් කරලා තියෙන 12ක් විතර. දැන් ලංකාවෙත් ඒගොල්ලන් අපිට දුන්නා වර්ල්ඩ් එක කරන්න 2013 වෙනි එක අපිට කරන්න අපිට අවාසනාවන්ත විදිහට අපිට කරගන්න බැරුව ගියා. මොකද අපේ ප්‍රශ්නයක් නෙවෙයි ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් ආයතනයේ ප්‍රශ්නයක් නෙමෙයි. අපිට නොයෙකුත් ක්‍රීඩා අමාත්‍යාංශයෙන් පැත්තේ අපිට ඒ සම්බන්ධව අපිට පාසුකම් කියන අපේ මුදල් කිසිම දෙයක් ඉල්ලුවේ නැහැ. අපිට ඇප්‍රූවල් එකක් දුන්නේ නැහැ. මොකද අපිට හොඳ ඇප්‍රූවල් එකක් දීලා තිබ්බනම් අපිට රුපියලක්වත් ලංකාවෙන් යන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන්කමක් තිබ්බා ක්‍රීඩකයෝ 500ක් විතර රටවල් 77ක් මේ මොහොතේ නියෝජනය කරනවා. ඉතින් අපිට පුළුවන්කමක් තිබ්බා ක්‍රීඩකයන් 500ක් රටවල් 77ක් සහභාගී වෙනවා. එතකොට නිලධාරිගොල්ලෝ වශයෙන් 100ක් විතර මේ ලංකාවට එන්න බලාපොරොත්තු වෙමින් හිටියේ. නොවැම්බර් මාසයේ අපි තරඟේ තීරණය කළා තිබ්බේ ලංකාවේ පවත්වන්න. ඉතින් අවාසනාවන්ත සිදුවීම් ටිකක් වුණා. රජේ මාරු වුණා. අලුත් රජයක් ආවා. ඉතින් ඒගොල්ලන්ට කාලයක් ඕනේ මේ සම්බන්ධ වැඩ කටයුතු කරන්න. ඉතින් මම නම් කියන්නේ මේ ලංකාවට හොඳම අවස්ථාවක් තමයි අපිට ගිලිලා ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් ක්‍රීඩාව ගත්තොත් එහෙම මේ වෙනකොට මම දැනුවත්ව ලංකාවේ තරඟාවලි කිහිපයක් පැවැත්තුවා. ඉතින් මොනවද තරඟාවලි කොහොමද සිද්ධ වුණේ? ඉන්ටර්නැෂනල් වලින් කොහොමද දුන්න දායකත්වය? ඒ සම්බන්ධයෙන් පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරමු. ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් මේ මොහොතේ ලංකාවට අපි අරන් ඇවිලා මේ මොහොතේ අවුරුදු එකමාර දෙකක් විතර ඇති. ඉතින් මේ මොහොත වෙනකොට අපි ඒ සම්බන්ධ ගොඩාක් දුරට දිස්ත්‍රික්ක 25ම අපි කව කරන්න වැඩපිළිවෙල සකස් කරලා තියෙනවා. අපි ප්ලෑන් එකක් තියෙන ලංකාව පුරා මේ ක්‍රීඩාව ජනප්‍රිය කරන්න, ප්‍රචලිත කරන්න, සමස්ත ක්‍රීඩකයෝ මේ සම්බන්ධ යොමු කරන්න. මොකද මේක ඕනම ජිම් එකේ ඉන්න ක්‍රීඩකයෙක්ට පුළුවන් අනිත් ක්‍රීඩා වගේ නෙමෙයි. තමන්ගේ ශක්තිය හොරගා බලන්න. ඒ හින්දා අපි මොනවද දන්නා කරලා තියෙන මේ මොහොත වෙනකොට අපි පළවෙනිම එකට පුහුණු කරා. දෙක අපි තීරණයක් ගත්තා ජජස්ලා කියන්නේ ලෙෆ්රිස්ලා මේ තරග තීරකවරුන් අපි පුහුණු කරලා තියෙන්නේ. ඉන්පස්සේ අපි තීරණය කරා සමස්ත පුහුණු කරවන්න ගෙනල්ලා මේ සම්බන්ධ වැඩමුළු පැවැත්වුවා. කොළඹ පැවැත්වුවා. හලාවත ඒ වගේ දිස්ත්‍රික්ක ගණනාවක්ම ලංකාව පුරා තියෙන දිස්ත්‍රික්ක ගණනාවක් අපි වැඩමුළු පවත්වාගෙන යනවා. පවත්වමින් සිටින අපේ වැඩපිළිවෙලක් තියෙන නිසා. ඒ වගේම අපි ගිය අවුරුද්දෙත් අපේ තරගයක් පැවැත්වුවා. ශ්‍රී ලංකා ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් පළවෙනි තරගය ලංකාව පැවැත්වුවා. සාර්ථකව පැවැත්වුවා. විදේශීය රටවල් වලින් නියෝජනය කියන්නේ ඔෆිෂියල්ස් ඒගොල්ලෝ ලංකාවට 4 දිනක් ලංකාවට පැමිණුණා. අපේ තරගයේ කොහොමද සංවිධානය කරලා තින්නේ? වර්ල්ඩ් ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් ෆෙඩරේෂන් එකේ නිලධාරිගොල්ලෝ 4 දිනක් මේ සම්බන්ධ සහභාගී වුණා. ඒ කියන්නේ අපේ නිරීක්ෂණ සම්බන්ධව. ඉතින් අති සාර්ථක තරගාවලියක් ගිය අවුරුද්දේ අපි පැවැත්වුවා. ඒ වගේ මේ අවුරුද්දේ තුන්වෙනි මාසේ 15 වෙනිදා විසාවැල්ල ප්‍රදේශයේ අපි මේ තරගය පැවැත්වුවා. අති සාර්ථක විදිහට මේ තරගාවලිය තිබුණා. 2025 පැවැත්වුවේ මම දන්නේ ශ්‍රී ලංකා හැක්ලිෆ්ට් චැම්පියන්ෂිප් ෆස්ට් ටයිම් ඉන් ශ්‍රී ලංකා. හැක්ලිෆ්ට් තරගාවලිය පැවැත්වුවා. ක්‍රීඩකයන් 85 දෙනෙක් විතර සහභාගී වුණා. ඒතර ලොකු ජයග්‍රහණයක්. ඒ සම්බන්ධ අපි කියනවා මොකද දෙවෙනි අවුරුද්දේ අපිට 85 දෙනෙක් ක්‍රීඩිකාවන් සහභාගී වෙන වැඩිම පිරිසක් කාන්තාවත් නියෝජනය කරා. ඉතින් අපි ලංකාව පුරා මේ ක්‍රීඩාව ජනප්‍රිය කිරීමට තමයි අපේ ලොකුම බලාපොරොත්තුව. මම හිතන්නේ ළඟදීම තවත් ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් කම්පිටිෂන් එකක් පැවැත්වෙනවා. ඒ සම්බන්ධයෙන් දැනුවත් කිරීමක් කරන්න. ළඟදී කියන්නේ තුන්වෙනි මාසේ 23 වෙනිදා ඕමාගම අපි අනිකුත් ෆෙඩරේෂන් එක්ක සම්බන්ධ කරන ශ්‍රී ලංකා බොඩි බිල්ඩින් ෆෙඩරේෂන් සම්බන්ධවත් ඉන්පස්සේ මාස්ටර් බොඩි බිල්ඩින් ආයතන ඇසෝසියේෂන් සංගමයත් එක්ක අපි මේ අපේ ස්ට්‍රෙන්ත් ලිෆ්ටින් ඇසෝසියේෂන් එකත් එක්ක වෙලා
අපි මේ තරඟාවලියට ඉදිරිපත් වෙනවා. ඒගොල්ලන්ගේ රික්වෙස්ට් කිරීම උඩ. මොකද අපිට ඕනේ සමස්ත ශ්‍රී ලංකාවෙම හැම ෆෙඩරේෂන් එකක්ම එකමෙන් මොකද එම එක්කෙනාගේ චේතනාව තමයි ශ්‍රී ලංකා ක්‍රීඩාව දියුණු කිරීම. අපේ ભેද බින්න අවශ්‍ය නැහැ අපිට. මොකද අපේ ෆෙඩරේෂන් වල තියෙන ભેද බින්න අපි තියාගන්න ඕනේ. මේ ක්‍රීඩකයන්ට අවශ්‍යතාවයක් නැහැ. ඒක අපි බාර දෙන්න. මොකද ඒකයි නිලධාරීගේ යුතුයකමක් වෙන. අපේ ප්‍රශ්න අපි විසඳගන්න Facebook වල නෙමෙයි. මම නම් කියන්නේ sit and talk අපිට පුළුවන් කතා කරගන්න. මොකද අපි කවුරුත් ස්ථීර පදිංචි කරුවන් නෙමෙයි කියන කන්සෙප්ට් එක උඩ මම ඉන්නේ. ඒ කියන්නේ මම ඕනෙම එක්කෙනෙක් එක්ක කතා කරන්න කැමතියි. මෙවර තරඟාවලිය පවා අපේ අනිකුත් සහෝදර සංගම් වලින් නිලධාරිගොල්ලෝ ගොඩාක් සහභාගී වෙනවා. ඒ වගේම සභාපතිවරුන් සහභාගී වෙනවා. මට ඇත්තටම මට පට්ට සන්තෝෂයක් දැනුණා මේ මොහොතේ. මොකද අපේ ක්‍රීඩකයන්ට නේ ඔක්කොම සහභාගී මම ඉදිරියේදීත් බලාපොරොත්තු එම සංගමයක්ම එම අනිකුත් සංගමයට ආරාධනා කරන ඒකට ඒගොල්ලොමුත් ඒ වගේම අපේ අතර බෙදීම ඇති වෙන්න ඕනේ නැහැ. ප්‍රශ්නයක් ඉඳගෙන අපිට විසඳ ගන්න පුළුවන්. ඒක ක්‍රීඩකයන්ටත් ප්‍රශ්නයක් තියෙනවනේ විසඳ ගන්න පුළුවන් කියලා මොකක්ද ප්‍රශ්න තියෙනවද දැන් වෙද්දි නෑ මේ වෙද්දි අපිට නම් ප්‍රශ්නයක් නෑ. මොකද අපි මේ මොහොතේ අපි ලංකා පුරා මොකද මේ ජිම් එකේ ඇති වෙන ක්‍රීඩාවල් ජිම් එකේ කරන ක්‍රීඩාවල් තුල තමයි මේ වැදෙන්නේ. ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං වේවා, වේට් ලිෆ්ටිං වේවා, පවර් ලිෆ්ටිං වේවා, බොඩි ඔක්කොම යකඩයක් උස්සනත් එක්ක මේකේ අපිට ගැටුමක් නෑ. මොකද මේ ක්‍රීඩකයන්ට තෝතැන්නක් අදලා දෙන එක තමයි අපේ යුතුයකම වෙන්නේ. නිසාක්වත් ක්‍රීඩකයන්ගේම අංගවල ගැහිමක් නෙමෙයි. එතකොට මේ ක්‍රීඩාවට කවුරු හරි අලුතෙන් ජොයින් වෙන්න ඕන. කොහොමද ජොයින් වෙන්නේ? කාටද කතා කරන්නේ? අපේ සංගම් තියෙනවා දිස්ත්‍රික්ක පුරා වීදිනවා. දැන් ඉතින් ලංකා දිස්ත්‍රික්ක 25ම අපි නියෝජිතින් දාලා තියෙනවා. එහෙම නැති වුණොත් ඒගොල්ලන්ට පුළුවන් මව් සංගමයත් එක්ක කතා කරන ශ්‍රී ලංකා ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ෆෙඩරේෂන් එකත් එක්ක කතා කරන්න පුළුවන්. ඒ කතා කරලා ඔයගලන්ට අවශ්‍යතා දෙනුම වර්ක්ෂොප් ඕනම දෙයක් අපේ නිලධාරීගොල්ලොත් එක්ක කතා කරලා ලබා ගන්න පුළුවන්. ස්ට්‍රීට් ක්‍රීඩාවේ අනාගතයේ වෙන ඉදිරි දැක්ම මොකද්ද? ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද? මට ඒ සම්බන්ධව පොඩි දැනුවත් කිරීමක් කරන්න. ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ඉදිරියේදී අපි ප්ලෑන් කරන් ඉන්න ලංකාවේ ලෝක චැම්පියන්ෂිප් එකක් ලංකාවේ කරන්න. මොකද අපිට ආම්බුනේ එක අපිට කරගන්න බෑ. ඉදිරියේදී අපි හිතන ලංකාවේ එවැනි තරඟාවලියක් අපිට පවත්වන්න අවස්ථාව උදා වෙයි කියලා වත්මන් රජය අපිට උදව් කරයි කියලා අපි හිතනවා. මොකද අපේ බලාපොරොත්තු වෙන්නේ නැහැ කාගෙන්වත් මුදල්. ඒකෙන්ද එතන ගැටලුවක් නැහැ. අපේ මව් සංගමයෙන් ලෝක සංගමයෙන් අපිට කිව්වා අපි උදව් කරන්නම් ඔයගලන්ට කරන්න කියලා. ඉතින් ඒතකොට ඒ තුලින් අපිට පුළුවන් ලංකා ලෝකයට ගෙනියන්න. මොකද රටවල 70ක් සහභාගී වෙනවා කියන්නේ ලොකු ජයග්‍රහණයක් අපිටත්. ඒකත් ලංකාව තුළ අපි දැකලා තියෙන වර්ල්ඩ් එකේ විතරයි. ශ්‍රී ලංකා ක්‍රිකට් වර්ල්ඩ් චැම්පියන්ෂිප් එක අපි දැක්කා. ඒකත් රටවල් 3ක් නියෝජනය කළා තමයි වර්ල්ඩ් එක. පළවෙනි වතාවට වෙන්න පුළුවන් මේක රටවල් 77ක් කුඩා දූපතකට ඇවිලා ඒගොල්ලන්ගේ තරඟාවලියක් පවත්වනවා කියන්නේ ලොකු ජයග්‍රහණයක්. ඔව් මේක ඒ කියන්නේ ක්‍රීඩාවට විතරක් නෙමෙයි රටේ සංචාර අමාත්‍යාංශයට පවා ලොකු බෙනිෆිට් එකක් තියෙනවා මේකෙන්. අපි මේ සම්බන්ධ මේ අවුරුද්දට අපි ලියුම් බාර දීලා තිනවා. ක්‍රීඩා ඇමතුමාටත් බාර දුන්නා. විදේශ කටයුතු ඇමතුමාටත් බාර දුන්නා. අගමැතිනටත් අපි බාර දුන්නා. ජනාධිපතිතුමාටත් බාර දුන්නා. මේ එම නිලද ලංකාවේ ඊළම ඉන්න පාර්ලිමේන්ත ඉන්න දක්වා අපි බාර දීලා තියෙන ලියුම් බාර දුන්නා. අපිට මේ මොහොතේ කිසිම ඒ සම්බන්ධව ලිඛිතව අපිට කිසිම ලිපියක් තමයි මොහොතේවත් හම්බෙලා නැහැ. අපි බලාපොරොත්තු වෙන ඉදිරියේදී ඒ සම්බන්ධ ලිඛිතව අපිට යම්කිසි ආරාධනාවක් හම්බෙයි කියලා අපි බලාපොරොත්තු වෙන අපි ඉන්නේ. මොකද අපි කරන්නේ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන සීලම ක්‍රීඩකයන්ට මේ තෝතැන්න කදලා දෙන්න ලෝකේ ජයග්‍රහණය කරන්න. මොකද අපිට පුළුවන් කියලා අපි හිතනවා. අපි මේ දේ අපිට කරන්න පුළුවන්. මොකද අපි යන ගමන සාර්ථක ගමනක් යන්නේ. අපේ දක්ෂ නිලධාරිගොල්ලෝ ඉන්නවා. ඒ වගේ දක්ෂ පුහුණුකරුවන් ඉන්නවා. ක්‍රීඩාව හැකියාව තියෙන කට්ටියට මේ ක්‍රීඩාවෙන් ඉස්සරහට යන්න පුළුවන්. මොකද එකම ක්‍රීඩාවක් කරන්න යන කවුරුත් විවිධ ක්‍රීඩාවල නිලන කට්ටිය විවිධ ක්‍රීඩාවල දක්ෂතාව පෙන්වන්න පුළුවන් කට්ටියක් ඉන්නවා. ඒතකොට මේ වගේ ක්‍රීඩාවක් සමහර කට්ටිය තෝරගෙන ඉස්සරහට යනවා. රයිට්. චාට් අතර දිනන්න කැමති ඕනම කෙනෙකුට ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ක්‍රීඩාව විවෘත ආරාධනාවක් කරනවා. ඉතින් ක්‍රීඩාවට කැමති, බර උස්සන්න කැමති, ජිම් යන්න කැමති මේ හැමෝටම ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ක්‍රීඩාව හරහා ලෝකෙ දිනන්න අවස්ථාව අපේ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලය අනිවාර්යෙන් වඩ ලබා දෙයි. ඉතින් මේ පල්ලා තියෙන නම්බරයකට ඔයාලා කතා කරන්න, ස්ට්‍රෙන්ත් ලිෆ්ටිං ගැන දැනගන්න, එයාලගේ වර්ක්ෂොප්ස්, කෝසස්, කම්පිටිෂන්ස්, මේ ඉන්ටර්නැෂනල් නැෂනල් ලෙවල් මේ හැමදේම දැනගන්න මේ පල්ලා තියෙන නම්බරයට අනිවාර්යෙන් කතා කරන්න. ඉතින් හැමෝටම සුබ දවසක්. අපි තවත් දවසක ක්‍රීඩාවේ අනාගතය හෝ රටේ අනාගතය හෝ ඕනෑම දෙයකින් ටොක් විත් මිෂයි සමග හම්බෙමු. ආයිබෝන්.